සතිය උත්තරාංගික මේකදී වායු බබලක් නිදහස් කරන මාළුවේ ජලයේ ගැඹුරේ ඉඳන් ජලයේ ගැනත 1000යි. එතකොට ආරම්භ පරිමාව 2.5 ඩිග්‍රීම 10.7ක් කියනවා. ඒක උඩට එනකොට පින්නේ ඉන්නේ නඩු වෙන නිසා පරිමාව වැඩි වෙලා වායු ගෝලයේ මුදාහන පරිමාව V2 කියනවා 10.6. එතකොට වායු ගෝලයේ මුදාහන කොට වායු පරිමාව වායු පින්නේ වායු ගෝලයේ පින්නේ 10^5ටපත් වෙනවා. පරිමාව 10.6ක් කියනවා. එතකොට මොකද කරන්නේ? අපි උෂ්ණත්වය වෙනස් වෙන්නේ නැහැ කියලා ඉතලා බොයිල් වීම තමයි P1 V1 සමාන P2 V2. P1 to progression exam gamura h tan api h gamura de pinne p1 samanai y gola pinne p0 dana h pro g p0 ken 10 bala 5 h danne pro ken 10 g ken 10 10 bala 5 to api dino 10 bala 5 dana 10 bala 4 h hondai ena api liyena mokada p1 V1 සමාන P2 V2 උෂ්ණත්වය නිතයි කියලා ගන්න. P1 P ඉන්නේ අපි දැන් දන්නවා 10^5 ධන 10^4 වාරයක් H. V1 පරිමාව දීලා තියෙනවා 2.5 වෙලි කිරීම 10^4. P2 P ඉන්නේ Y වල නිදාව දීලා තියෙන 10^5යි. P2 පරිමාව 10^6. දැන් ගන්න අපි සරුවේ උත්තර එනවා. තොරතුරු ග්‍රාම H වල ගේනවා. 10^4 වෙන තමයි ඉඳි ගත්තා සුරු කරා ඉච්චලා ගේනවා පිටු තියා උත්තර කික